ගෝල්ඩ් ද ගෝල්ඩ් ප්ලේටඩ් ද? කෑෂ් ඔන් ඩෙලිවරි කරනවද? ක්‍රෙඩිට් කාඩ් පේමන්ට්ස් තියනවද? ගොඩක් අය අපෙන් මේ වගේ ප්‍රශ්න අහලා තිබුණා. අද මම ලෑස්ති වෙන්නේ ඒවට උත්තර දෙන්න. ගෝල්ඩ් ද ගෝල්ඩ් ප්ලේටඩ් ද? ගොඩක් අය අපෙන් මේ ප්‍රශ්නේ අහලා තිබුණා. ඉතින් කෑගල්ල සරණ්‍ය අපි හැම වෙලාවෙම අපේ පාරිභෝගිකයන්ට ලබා දෙන්නේ කැරට් 22කට වඩා වැඩි ගෝල්ඩ් ජුවලරීස් විතරයි. කිසිම වෙලාවක අපි ගෝල්ඩ් ප්ලේටඩ් ජුවලරීස් ඔයාලට ලබා දෙන්නේ නැහැ. ඒ වගේම තමයි අපි ගෝල්ඩ් ජුවලරීස් කැරට් 22කට වඩා වැඩි වුණොත් මිසක් කිසිම වෙලාවක කැරට් 22කට වඩා අඩු වෙන්නේ නෑ. ඒක ඔයාලට සනාථ කරගන්න අපෙන් විශ්වාසවන්තනීය සර්ටිෆිකේට් එකක් ලබා ගන්නත් පුළුවන්. කෑෂ් ඔන් ඩෙලිවරි කරනවද? ඊළඟට ගොඩක් අය අපෙන් අහන ප්‍රශ්නය තමයි මේක. අපි කෑෂ් ඔන් ඩෙලිවරි සේවය ලබා දෙනවා. හැබැයි මුලින්ම ඔයාලා මිලෙන් 20%ක් අපිට බැංක් ට්‍රාන්ස්ෆර් එකක් හරහා ඩිපොසිට් කරන්නට ඕනේ. ඊට පස්සේ භාණ්ඩය ලැබුණාට පස්සේ ඉතිරි මුදල ගෙවලා ඔයාලගේ භාණ්ඩය ඔයාලගෙන් කරගන්න පුළුවන්. ඒ වගේම තමයි ඩෙලිවරි සේවාව සපයන්නේ අපේ ටීම් එකේම කෙනෙක්. ඒ නිසා විශ්වාසවන්ත භාවය පිළිබඳ මෙතනදි කිසිම ප්‍රශ්නයක් වෙන්නේ නෑ. ක්‍රෙඩිට් කාඩ් පේමන්ට්ස් කරන්න පුළුවන්ද? ගොඩක් අය මේ ප්‍රශ්නේත් අපෙන් අහලා තිබුණා. අපි කාඩ් පේමන්ට්ස් ඇක්සෙප්ට් කරනවා. හැබැයි අපි ප්‍රිෆර් කරන්නේ cash and bank transfer methods. අපේ බ්‍රාන්චස් තියෙන්නේ කොහෙද? සමහර අය මේ ප්‍රශ්නේත් අපෙන් අහලා තිබුණා. ඉතින් සරණ්‍ය අපි ඉන්නේ කෑගල්ල ටවුන් එකේ විතරයි. ඉතින් ඔයාලට ගෝල්ඩ් පර්චේස් කරන්න ඕනේ නම් අපේ බ්‍රාන්ච් එක විසිට් කරන්න පුළුවන්. එහෙම නැත්නම් ස්ක්‍රීන් එකේ පෙනෙන නම්බර් එකට WhatsApp message එකක් දාන්න.